Flexbox series එකේ අලුත් එපිසෝඩ් එක අද අපි කතා කරන්න යන්නේ align items කියන CSS rule එක ගැන. එහෙනම් අපි යමු intro එකට. අයිබෝන් කියලා පිළිගන්නවා මගේ front end යාළුවෝ හැමෝම ඔබ මේ එකතු වෙලා තින්නේ MCodes Frontend YouTube channel එකට. ඔබ channel එකට අලුත් නම් subscribe කරලා bell notification එක ඔබලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ අලුත් මාතෘකාව ඒ තමයි align items කියන property එක. හරි. මුලින්ම මම demo එකට යන්නම්. demo එකේ මම කියන්න මම මොනවද ලියලා තියෙන්නේ කියලා. හරි. මේ output එකේ මේ HTML එකේ තියෙන්නේ flexbox එකක් තියෙනවා, paragraph 4ක් තියෙනවා. එච්චරයි. අපි style වල දාලා තියෙන්නේ global select එක තියෙනවා. මේ හැම ක්ලාස් එකටම padding තියෙනවා, center line කරලා තියෙනවා, font එක තියෙනවා, ඒ ටිකයි. ඊට පස්සේ මේ හැම box එකටම colors දීලා තියෙනවා. දැන් මේ තියෙන්නේ ඒ values ටික තමයි මේ තියෙන්නේ. ABCD තියෙනවා, colors ටික තියෙනවා. හරි. මම flex කියලා දැම්මා. flexible box parent flex කියලා දාපුවාම මේ ආකාරයට visible වෙනවා. දැන් අපි හිතමු මොන හරි වෙලාවක මම මේ box එකට height එකක් දුන්නයි කියලා. 300 pixel වෙන්න කියලා. කරන්න අවුලක් නෑනේ. මොකද පොඩි වෙන්න ඕනේ නෑ, මට ලොකු box එකක් එන්න ඕනේ. එහෙම වුණා මොකද වෙන්නේ? මේ ඔක්කොම color එකත් stretch වුණා නේද යටටම. ඔන්න ඔතන ප්‍රශ්නයක් තියෙනවානේ. ඔය ප්‍රශ්නේ විසඳන්න තමයි align item කියලා කතාව එන්නේ. මම පළවෙනි රූල් එක කතා කරන align items වල. හොඳයි. මම මේක ටිකක් මේ අඩු කරගන්න size එක. එතකොට මේක හොඳට පේනවා. හරි. align items. මේකේ තියෙනවා පළවෙනි එක flex start. flex start දාපුවම මොකද වෙන්නේ? refresh කරමු. දැක්කද? දැන් මට height එක වෙන මොකක් හරි තියෙන අනිත් div එකක් නිසා මට ලොකු height එකක් දෙන්න උනා කියමුකෝ. එතකොට මේ කොහොම මට දික් වෙන්න ඕනේ නෑ. එතකොට මට මේ content height එක මේ තියෙන content height එකට තිබ්බම ඇති මේ box එක. මම අනිත් වැඩකට මම මේ height එක දුන්නේ. එතකොට flex start පාවිච්චි කරාන use කරාන මට ලේසියෙන්ම මේ විදිහට හදා ගන්න පුළුවන්. මේ තමයි flex start position එකට යන්න. දැන් ඕකේම කතාවේ ඊළඟ මොකද්ද? flex end. end කිව්වම මොකද වෙන්නේ? ඔයගොල්ලෝ හිතන්න මේ channel එකේ මේ වීඩියෝ එක බලන ඔයගොල්ලෝ මොනවද හිතන්නේ? flex end කිව්වම මොනවා වෙයිද? අන්න හරි. අපි බලමු. යටට flex end. ඒක තමයි උනේ. simple scene එක. flex start කිව්වහම මේක උඩට ගියා. flex end කිව්වහම තිබ්බ height එකේ යටටම ගියා. අපි මේක 100 VH කියලා දෙමු. VH කියන්නේ viewport height එක. මේ සම්පූර්ණ browser එක පේන height එකට. height එකටම ගියා. ඔක තමයි උනේ. මම මෙතන පේන 300 pixel කියලා දැම්ම height එක. එච්චරයි. ඔන්න ඕකයි කතාව. ඊළඟට මම නිකම්ම කියන්නකෝ center කියන එක. මොකක් වෙයිද center කිව්වනම්? මේ සම්පූර්ණ height එකේ. හරියට හරි. centerට ආවා. ඕක තමයි align items ටිකේ පළවෙනි තුන. ඊළඟට අපි කතා කරමු stretch කියන එක. මොකක් වෙයිද? ඔයගොල්ලෝ හිතන් stretch කිව්වහම මොනවා වෙයිද? හරි බලමු. තිබ්බ විදිහ. ඒක තමයි උනේ. ඒ කියන්නේ align items කියන එක නැති වුණා නම් තිබ්බ විදිහම. ඒකම තමයි stretch එකේ තියෙන්නේ. හරි? එතකොට stretch එකේ කිසි වෙනසක් නැහැ. තිබ්බ height එකටම එයා ඇදලා ගත්තා. හරි. දැන් ඊළඟ එක තමයි baseline. baseline කිව්වහම මොකද වෙන්නේ? දැන් flex start උයි baseline උයි සමානද? නෑ. ඒකේ පොඩි වෙනසක් තියෙනවා. හොඳට බලන්න. මම මේ 1 2 3 4 කියලා තිබ්බ නේද? මම මේ 1 2 3 4 වලට එක එක font size දෙනවා. හරිද? 30px මෙයාට දෙන්නම් font size එක 60px කියලා දෙමු. ඊළඟට මෙයාට මම දෙනවා font size එකක් මොනවාද? 100px දෙමු. ඊළඟට මෙයාට මම දෙනවා font size එක 50px කියලා. දාලා හරි. මේක refresh කරන්න. දැන් ඕගොල්ලන්ට පේනවා මෙතන වෙච්ච සිද්ධිය. දැන් මේ line එකේ ඔයගොල්ලන්ට පේනවද මේ ABCD හරි තනි ඉරකින් යන්නේ කියලා? මේක ඇඳලා පෙන්නන්න. මෙන්න මේක. මං හිතන්නේ හොඳටම ඒක කරා මං පොඩ්ඩක් ඉන්නු. මේ ඉර මෙන්න මෙහෙම යනවා මේ. දැක්කා. මේ විදිහට හරි කෙලින් මේ ඉර වැදුනා නේද? අන්න ඕක තමයි baseline කියන්නේ. හරියටම එක ඉරෙන් මේක හැදුනා. මම තව දෙන්නම් මේකට bottom එකකුත් දෙන්නම්කෝ.
අපි මාජින් හරි පැඩිං එකක් දෙමු. මෙන්න මෙයාට දෙමුකෝ මොකද්ද? පැඩිං බොටම් එකකුත් දෙමු ඒ ගාම්ම 30px කියලා. ඒත් මුකුත් උන්නේ නැහැ. හට මෙහාට උන්නේ නැහැ. අර content height එකටම මේක හදාගත්තා. ඒ කියන්නේ sorry content height කියන්නේ මේ font එකේ අර පටන් ගන්න තැනින්ම අර ඔක්කොම adjust කරගත්තා. ඒ අනුව ඒ තියෙන available height එකට මේක උඩ පල්ලෙහා කරගෙන කොහොම හරි content හැබැයි එක තනි ඉරකින් baseline එක හදාගත්තා. baseline concept එක තමයි මෙතන තියෙන්නේ. හරි. එහෙනම් ඔය ගැන තමයි අද අපිට කතා කරන්න තිබේ align items ගැන. ಜಾති පහක් තියෙනවා. flex start කියව මොකද උනේ? මෙයා හරියට උඩින්ම සෙට් වුණා. flex end කිව්වහම මොකක්ද වෙන්නේ? පල්ලෙහාට ආවා. center කිව්වහම හරි මැද්දට ආවා. stretch කිව්වහම available height එකට ඒ කියන්නේ by default stretch තමයි. ඒක තමයි අපි flex start කරන්න ඕනේ. මොකද content එකට මම height parent මම height එකක් දුන්නා වෙන්නේ ඔක්කොම ඒ යට තියෙන ඔක්කොම children උත් ඒ available height එකටම හදාගන්නේ. ඒක තමයි normal behavior එක. ඒක තමයි line items stretch කියන්නේ. එතකොට අන්තිම එක line items එකේ baseline කිව්වහම මෙන්න මේ විදිහට තියෙන font එකේ යට baseline values ඔක්කොම ගානට කෙලින් තමයි මේක adjust කරගන්නේ. තියෙන box වල width height ඔක්කොම adjust කරගන්න අර තියෙන content ටික සමානව හදාගන්න. ඕක තමයි baseline එකේ වෙනස. හරි. එහෙනම් ඔයගලන්ට මේ align items ගැන හොඳ දැනුවත් වීමක් වෙන්න ඇති කියලා මම හිතනවා. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා channel එක subscribe කරලා bell notification එක ඔබන්න අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ episode එකෙන් අපි හම්බ වෙනකන් ඔය හැම දිනාටම ජය වේවා. cheers අපි ගියා.